අපේ ආදරය පටන් ගත්තේ අපේ ඇස් දෙකෙන්. ඈත තියා හරි ඒ බැල්ම හදවතටම දැනුණා වගේ. හරියට මුළු ලෝකෙම නැවතුණා වගේ. මම ඒ ආදරය මගේ ජීවිතේ වගේ බලාගත්තා. හැම හුස්මක්ම මගේ ඔයා වුණා. ඒත් අද ඔයාට යන්න ඕනෙලු. මට තේරෙනවා ඒක. ඔයාගේ සතුට මගේ සතුටට වඩා හැමදාම වටිනවා. ඒ නිසා මම නිහඬව ඉඩ දෙනවා ඒකට. ආපහු හැරී නොබලන පොරොන්දුවක් එක්කම. ඒත් මගේ හිත තාමත් රහසින් ඔයා දිහා බලනවා. ඔයා සතුටෙන් ඉන්නවා දකින්න මට ඔයා නැති වුණත් මං හරිම කැමතියි. මගේ ආදරය හැමදාම ජීවත් වෙනවා. දුර ඈතක තනි වෙච්ච හදවතක.